හැමෝම මම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ channel එකට. ඉතින් අද video එකේ මම පොඩ්ඩක් ඔයාලට වෙනස් පරිවිඩයක් දෙන්න යන්නේ. ඉතින් අපිට අපේ ගෙදර භාවිතා කරලා ඉවත් කරන ඉලෙක්ට්‍රොනික උපකරණ නිකම්ම විසික් කරලා දාන්න නැතුව අපිට පුළුවන් අපේ ප්‍රයෝජනවත් වැඩවලට මේකේ තියෙන උපකරණ ගන්න. එතකොට අපේ පරිසරයේ සිදුවන හානියත් ගොඩක් විනාශ වෙන එක පරිසර විනාශ වෙන එක ගොඩක් අඩු වෙනවා. ඉතින් මේ වගේ මට හම්බුන අලුත්ම කියන්න බෑ ටිකක් පාවිච්චි කරලා අයින් කරලා දාපු printer එකක් මේක Canon printer එකක් Canon Pixma කියලා වල ගොඩක් පාවිච්චි කරලා තියෙති. ඉතින් මේකේ අපි බලමු මොනවාද අපේ ඉදිරි ඉලෙක්ට්‍රොනික වැඩවලට ගන්න පුළුවන් කොටස් තියෙන්නේ කියලා. ඉතින් මම මුලින්ම බැලුවත් ඔයාලට මෝටර් දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම sensor තියෙනවා මේකේ hole sensor වෙන්න ඕන මට මතක හැටියට. ඉතින් අපිට මේවා Arduino project වලට එහෙම අපේ ඉදිරි project වලට ගන්න පුළුවන්. මේ වගේ ඔයාලා ගෙදරත් ඇති ඕනතරම් CFL bulb ඒ වගේම තව එක එක ඉලෙක්ට්‍රොනික උපකරණ. ඉතින් මේ වගේ තියෙන උපකරණ ගලවලා අපේ වැඩවලට ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. මොකද මෙහෙම නිකන් අපතේ යවන්න නැතුව උදාහරණයක් විදිහට මම කියන්න මේ printer කොටස් වලින් සමහර විට අපිට CNC machine එකක් වගේ හදා ගන්න පුළුවන් වෙයි. අපි ඉස්සරහට ඒ වගේ උත්සාහ කරලා බලමු මොකද්ද කරන්න පුළුවන් කියලා මේ වගේ. ඉතින් ගොඩක් හොඳ මෝටර් දෙකක් තමයි මේක තියෙන්නේ. ගොඩක් පවර්ෆුල් ඇති මේක. අපි ඉස්සරහ වීඩියෝ වලදී මේ වගේ අලුත්ම නිර්මාණ කරන්න try එකක් දෙමු. ඉතින් අපි අලුත්ම තාක්ෂණික උපකරණ පාවිච්චි කරනවා වගේම මේ වගේ අපිට පරිසරයට වෙන හානිය අවම කරගන්නත් අපි ගොඩක් වෙලාවට උත්සාහ කරන්න ඕනේ. එතකොට තමයි අපි නියම මේ හරයක් තියෙන්නේ අපේ උපකරණ වලින් අපි ගන්න ප්‍රයෝජන වලට හරියන විදිහට අපි පරිසරයට සාධාරණයක් කරන්නම ඕනේ. ඉතින් මේ වගේ අලුත් ප්‍රොජෙක්ට් එකක් මම හැමදාම වීඩියෝ එකක් දානවා. හැම වීඩියෝ එකකටම ඔයාලගේ කැමැත්ත අකමැත්ත අනිවාර්යෙන් දක්වන්න ඕනේ. ඉතින් ඔයාලගේ කැමැත්ත අනුව තමයි මම වීඩියෝ හදන්නේ ඉස්සරහට. ඒ කියන්නේ ඔයාලා වැඩිපුර අන්ලයික් කරනවා නම් එහෙම කමෙන්ට් දාලා කියනවා නම් මම ඒව ගැන අනිවාර්යයෙන්ම හිතලා බලනවා. මොකද මගේ ඔඩියන්ස් එක ගැන තමයි මම නිතරම ફોકસ කරන්නේ. මම කැමති වීඩියෝ නෙමෙයි දාන්නේ, මම ඔයාලා කැමති විදිහට තමයි වීඩියෝ දාන්නේ. මොකද මම මාව මගේ channel එක subscribe කරලා ඉන්න එකම එක subscribe කෙනෙක් නම් මට වටිනවා. ඉතින් ඒ හින්දා දිගටම අපේ channel එකත් එක්ක ඉන්න අලුත් project හැමදාම හැම සතියෙම වගේ අලුත් project එකක් පටන් ගන්න electronic පැත්තෙන්. ඒ වගේම එදිනෙදා තාක්ෂණික අලුත්ම තාක්ෂණික ප්‍රවෘත්ති ඒ වගේම අලුත් app ගැන මම දන්න දේවල් හැමදේම අත් එක බෙදා හදා ගන්නවා. එහෙනම් දිගටම ඉන්න channel එකත් එක්ක. ඉතින් මේ printer එක මෙන්න මේ වගේ හොඳ වෝල්ට් 24ක power supply එකක් තියෙනවා. ඒ වගේ milliampere 630ක් විතර ගන්න පුළුවන් අපිට. ampere 0.63 කියලා තියෙනවා. ඉතින් milliampere 630ක් කියන්නේ. ඉතින් මේ වගේ power supply වලින් අපිට ගොඩක් වැඩ ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට LED circuit වලට අපිට කියන්නේ LED වලින් බුදුරැස්මාලා නම්මනම් ගොඩක් තව තියෙනවා වගේ කරන්න පුළුවන් දේවල්. ඉතින් අපි ඉස්සරහට ඒ ගැන කතා කරමු. ඒ වගේම මේ ගිය වීල්ස් ඒ වගේම මෝටර් මේ හැමදේම අපි ඉස්සරහදී අලුත් වැඩවලට පාවිච්චි කරමු. ඉතින් මේ වගේ විසික් කරලා දාන්න තියෙන ඉලෙක්ට්‍රොනික උපකරණ ඔයාලගේ ඉලෙක්ට්‍රොනික කරන යාළුවන්ටත් දෙන්න යාලා ගොඩක් කැමැත්තෙන් බාරගනි. එහෙනම් අන්න ඒක තමයි මම අද ඔයාලට දෙන පණිවිඩේ. නම් හැමෝටම සුබ දවසක්.